අයිබෝන් ස්වාධින් රූපවාහිනී රාත්‍රි 9:30 ප්‍රධාන සිංහල පුවත් විකාශය මුලින්ම ප්‍රධාන පුවත් සිරස්තල චන්දිය ප්‍රකාශ කිරීම සාමකාමී ප්‍රතිශතය 71ක් ගණන් කිරීම හෙට උදෑසන 8ට පළමු ප්‍රතිඵලය සවස 2:30ට පෙර නිරෝධායනයේ කඩා හොර ඡන්ද දැමූ ලංකාපුර සභාපති නිරෝධායනයට එස්එෆ් ලොක්කාට T56 වෙඩි ප්‍රහාර 8ක් මුලින්ම දේශීය පුවත් 2020 පාර්ලිමේන්තු මහමැතිවරණයේ ඡන්දය ප්‍රකාශ කිරීම සාමකාමීව හා සාර්ථකව අවසන් වුණා සමස්තයක් ලෙස ඡන්දය ප්‍රකාශ කිරීමේ ප්‍රතිශතය 71 ඉක්මවා තිබෙනවා श्रीलंका प्रजातांत्रिक समाजवादी जनराज्ये नववन पार्लिमेंतुवट मंत्रीवरुन तोरापत् करगेनेन चंद विमसीम अद पेरवरु 7ट आरंभ वी पसरु 5ट अवसन वुणा दिवेनपुरा मध्यस्थान 12,985 दी चंदे प्रकाश किरीम सिदु वु अतर ए सदहा लियापदिच्ची चंद दायकीन 1,62,63,885 सुदुसुकम लबा सिटिया महामैतिवरणयट मैतिवरण दिस्त्रिक 22ක් सदहा अपेक्षकीन 7,452 दिनकु इदिरिपत्व सिटिन्ने पिलिकत देशपालन पक्ष 20ක් सह स्वाधीन कंडायम 34ක් नियोजनय करमिन कोरोना वैरसे बलपैम हेतुवेन सौख्यारक्षित क्रमवेद अनुगमनय करमिन मेवर मैतिवरणे चंद प्रकाश किरीमे कटयुतु सिदु करुणे चंद दायकीन्ट नव अद्दकीमक् लबा देमिन समस्तयक् लेस अद पैवती चंदे प्रकाश किरीम सामकामीव सह साधारण लेस सिदु वू बवै मैतिवरण निरीक्षकीन् पवसन्ने चंदे प्रकाश किरीम दिस्त्रिक् मट्टमिन प्रतिशतयक् लेस वार्ता वूये मे अयुरे महानुवर दिस्त्रिक्के चंदे प्रकाश किरीमे प्रतिशतय 72ක් वू अतर गाल्ल दिस्त्रिक्के एम प्रतिशतय वार्ता वूये 70ක් लेसई मात्र दिस्त्रिक्के 70ක් सह हम्बन्तोट दिस्त्रिक्के 76ක් लेसिन्द अनुराधपुर दिस्त्रिक्के चंदे प्रकाश किरीमे प्रतिशतय सटहन वूये 70ක් लेसई पुत्तलम चंद प्रकाशित प्रतिशतय 65ක් वेति त्रिगुणामल दिस्त्रिक्के चंद प्रकाश किरीमे प्रतिशतय वार्ता वी तिबुणे 74ක් लेसई दिगमडुन्न मैतिवरण दिस्त्रिक्के चंद प्रकाश किरीमे प्रतिशतय 73ක් लेस वार्ता वू अतर पोलम दिस्त्रिक्के चंदे प्रकाश किरीमे प्रतिशतय वार्ता वूये 70ක් लेसई गंपह दिस्त्रिक्के एम प्रतिशतय 68ක් वेति कलुतुर दिस्त्रिक्केन चंदे प्रकाश किरीमे प्रतिशतय 70ක් लेस वार्ता वी तिबुणा यापने दिस्त्रिक्के चंदे प्रकाश किरीमे प्रतिशतय सटहन वी अत्ते 67ක් लेसिनुई नुवरेली दिस्त्रिक्के 75ක් लेसिन चंदे प्रकाश किरीमे प्रतिशतय वार्ता वी अत्ते अतर बदुल दिस्त्रिक्के एम प्रतिशतय वार्ता वी अत्ते 74ක් लेसिन वन्नी दिस्त्रिक्के चंदे प्रकाश किरीमे प्रतिशतय 73ක් लेसिन्द मातले दिस्त्रिक्के चंदे प्रकाश किरीमे प्रतिशतय वार्ता वी अत्ते 71ක් लेसिन्द हेट पेरवरु हतवन विट चंद गणन किरीम आरंभ करन बव मैतिवरण कमिशन सभापति महिंद देशप्रिय महता पवसनवा मैतिवरण कमिशन सभावे अद पेवती माध्यमोगदी महिंद देशप्रिय महता संधान कले सेलो सौख्यारक्षित क्रमोपायन भावित करमिन चंद गणन किरीम सिदु करन बवाई दम्मे मन्नारमे किवलु मे प्रथम चंद म्यूजियम एका मारेन कोट देनवा किया मनापत्तर बेरी मोनो अटवेन उदय हाईवे दीवर अभी जाति गेसट के बलापुर इतकोट अगोस दुलास्वनिदा अब पुलवांग जात्यांतर तरुण दिनेश अमर सप्तर पालो पुलवांग लोक प्रजातंत्रवादी दिनेश अमर इधावे चंद पेटिवल्ट किसी तनिकम दोस मुखद हेतु मुद्रा तेबूट पसकर शालावे उदाहरण केरिटे कोलंब राजकीय विद्यालय चंद्र प्रदेश नमेट एक पक्ष के दिन गाने एक खंडाय दिन गाने
ඉන්න පුළුවන් 18 දිනකට එක පක්ෂයෙන්. ඉතින් අපි දන්නවා මේ ස්වාධීන කණ්ඩායම් සහ පක්ෂ කොළඹ අඩුම ගානේ 5කින් ඔය 18 දෙනා එව්වනම් 90ක්. ඒකත් තැරියොත් 50ක් ඉන්නවා දේශපාලන පක්ෂවල සහ ස්වාධීන කණ්ඩායම්වල. යුනිෆෝම් මැද පොලිස් නිලධාරීන් ඉන්නවා. සිවිල් ක්ලෝත් මැද පොලිස් නිලධාරීන් ඉන්නවා. විශේෂ කාර්ය බලකාය වටේම ඉන්නවා. විදුලි ආලෝකයේ තියෙන අපේ නිලධාරීන්ත් ඉන්නවා. එකම දේ ඒගොල්ලන්ට මලගෙවල් වල රැඳගත කරනවා වගේ කෝපි බොන්න පුළුවන්, තේ බොන්න පුළුවන්, හැබැයි සිගරට් බොන්න බෑ, මත්පැන් බොන්න බෑ, කාඩ් ගහන්න බෑ, කැරම් ගහන්න ඒව නැහැ. මොකද සෞඛ්‍ය මාර්ග උපදේශ අනුව ඒ කටයුතු සමහර ඒවා කරන්න තහනම්. රාත්‍රියේ කිසිම බයක් නැහැ. අපි බලාපොරොත්තු වෙනවා අපේ සහකාර කොමසාරිස්වරු තමන්ගේ විශේෂ සමීපම නිලධාරීන්ත් ඒකට යොදවයි ආරක්ෂාව සඳහා. නිරෝධායන නීති කඩකර ඡන්දය ප්‍රකාශ කිරීම හේතුවෙන් ලංකාපුර ප්‍රාදේශීය සභාවේ සභාපතිවරයා ඇතුළු 7 දෙනෙකු නිරෝධායනයට යොමු කිරීමට සෞඛ්‍යංශ කටයුතු කළා. පොළොන්නරුව ලංකාපුර ප්‍රාදේශීය සභාවේ සභාපති සුසන්ත ප්‍රියබණ්ඩාර විජේකෝන් මහතා සහ ඔහුගේ පවුලේ සමාජිකයින් ස්වයන් නිරෝධායනයට ලක් කර සිටියදී ඡන්දය ප්‍රකාශ කිරීමට ගොස් ඇති බව හෙළිවුණා. ඒ අනුව පොලිසිය සහ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් පැමිණ සභාපතිවරයා සහ ඔහුගේ බිරිඳ මෙන්ම දරුවන් දෙදෙනාද තවත් පුද්ගලින් තුන්දෙනෙකුද පූණානි නිරෝධායන මධ්‍යස්ථානයේ වෙත යොමු කිරීමට පියවර ගත්තා. බලාපොරොත්තු වූ ආකාරයටම ප්‍රචණ්ඩත්වයෙන් තොරව නිදහස් වහා සාධාරණව ඡන්දය පැවැත්වීමට හැකි වූ බව පොලිසිය පවසනවා. පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ජාලිය සේනරත්න මහතා මාධ්‍ය හමුවේ මේ බව ප්‍රකාශ කළා. ඉතාමත්ම සාමකාමී නිදහස් සාධාරණ මැතිවරණයක් පැවැත්වීම තමයි අපේ අපේක්ෂාව වුණේ. අපි විශ්වාස කරනවා සම්පූර්ණයෙන්ම ඒ අපේක්ෂා ඉෂ්ට කර ගැනීමට හැකියාව ලැබුණා කියලා. සුළු සිද්ධීන් කීපයක් පමණක් වාර්තා වී තිබෙනවා. ඊට අමතරව අපරාධමය ආකාරයේ පැමිණිලි 6ක් වාර්තා වෙලා තියෙනවා අද දිනේදී. මැතිවරණ නීති උල්ලංඝනය කිරීම 23ක් අපට වාර්තා වෙලා තියෙනවා ඡන්දය ප්‍රකාශ කිරීමේ කාලය තුළ. ඒ අනුව සමස්තයක් වශයෙන් අද දිනේදී වාර්තා වුණු පැමිණිලි ප්‍රමාණය 29ක්. අද දිනේදී අත්අඩංගුවට ගැනීම 34ක් වාර්තා වෙලා තියෙනවා. වාහන 9ක් පොලිස් භාරයට ගන්න කටයුතු කරා. එපමණයි අද දිනය තුළදී වාර්තා වෙලා තියෙන්නේ. ඒ අනුව වෙන සමස්ත මැතිවරණ කාලය තුළදී සමස්ත පැමිණිලි සංඛ්‍යාව 418ක් අපේක්ෂකයන් 7 දෙනෙක් ඇතුළුව 512 දෙනෙක් අත්අඩංගුවටගෙන නීතිමය පියවර ගැනීමට කටයුතු කරලා තියෙනවා. ඒ වගේම අද දිනේදී ඡන්ද මධ්‍යස්ථානවල සිදු කරන වැරදි සම්බන්ධයෙන් පුද්ගලයෝ 2 දෙනෙක් අත්අඩංගුවට ගැනීමට කටයුතු කළා. ඔවුන්ගේ ඡන්ද පත්‍රිකාව ඡායාරූපගත කරලා ප්‍රසිද්ධ කිරීමට කටයුතු කිරීම ඒ සඳහා තැත් කිරීම කියන හේතුව මත සමස්තයක් වශයෙන් ඉතාමත්ම සාමකාමීව ඡන්ද ප්‍රකාශ කිරීමේ කටයුතු සිද්ධ වෙලා තියෙනවා. ඡන්දදායකයින්ට බාධා කිරීම හෝ ඡන්ද මධ්‍යස්ථානවල කටයුතු වලට බාධා වන ආකාරයේ සිදුවීම් කිසිවක් වාර්තා වෙලා නැහැ. අපි බලාපොරොත්තු වෙනවා ඉතාමත්ම ඉක්මනින් ඡන්ද පෙට්ටි ගණන් කිරීමේ මධ්‍යස්ථානවල වෙත ප්‍රවාහණය කරන්න. ඒ වගේම සෑම ඡන්ද පෙට්ටියක් සමගම අවි සහිතව අවම වශයෙන් එක් පොලිස් නිලධාරියෙකු ගමන් කරනු ලබනවා. ඒ ගමන් කරන මාර්ගවල සෑම මාර්ගයක්ම ආවරණය වන පරිදි ජංගම සංචාර යොදවලා තිනවා අවි සහිතව. ඒ වගේම අද දින රාත්‍රී කාලයේදී ගණන් කිරීමේ මධ්‍යස්ථානවල ඒ ඡන්ද පෙට්ටි රඳවා තැබෙනවා. ඒ සඳහා විශේෂ කාර්ය බලකාය ආරක්ෂාව සෑම මධ්‍යස්ථානයකටම යොදවලා තිනවා. ප්‍රතිඵල නිකුත් කර සතියක් ගතවන තෙක් රැස්වීම හා පෙළපාලි පැවැත්වීම සපුරා තහනම් බව මෙම මාධ්‍ය හමුවට එක් වූ පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා සඳහන් කළා. පහට මේ ඡන්ද විමසීම අවසන් වුණාට මේ මැතිවරණ පනත යම් යම් ප්‍රතිපාදන තවදුරටත් ක්‍රියාත්මක වෙනවා. එලෙස ක්‍රියාත්මක වන ප්‍රතිපාදන දෙකක් අවධානයට ලක් කරන්නයි මා සූදානම් වෙන්නේ. එක් ප්‍රතිපාදනයක් තමයි පනතේ 69 වගන්තිය. ඒ අනුව තමයි පෙරහැරවල් පෙළපාලි විශේෂයෙන් පෙළපාලි තහනම් කර තිබෙන්නේ. ඒ අනුව අවසාන ප්‍රතිඵලයත් ප්‍රකාශයට පත් කරලා සතියක් ගතවන තුරු පෙළපාලි තහනම් වෙනවා. ඒ වගේම පනතේ 70 වගන්තිය අනුව ඒත් ප්‍රතිඵල ප්‍රකාශයට පත් කරලා සතියක් යන තුරු ඒ කාලය තුලදී රැස්වීම පැවැත්වීම තහනම් වෙනවා. මේ සියලු ප්‍රතිපාදන ඡන්ද විමසීමෙන් පසුවත් මේ ප්‍රතිපාදන නීතියේ දක්වලා තිබෙන්නේ තවදුරටත් සාමය ආරක්ෂා කිරීමට අවශ්‍ය නිසා. ප්‍රබල පාතලකලී සමාජිකයෙකු වූ SF ලොක්කාහෙවත් ඉරෝන් රණසිංහන මෙත්තාට T-56 වර්ගයේ ගිනිඅවියකින් වෙඩි ප්‍රහාර 8ක් එල්ල කර ඇති බව පරීක්ෂණවලදී හෙළි වුණා. ඔහු අද ඝාතනය කරුණේ අනුරාධපුර දහයියා ගම් හන්දියාසල දුම්රිය හරස් මාර්ගයේදී.
කරාතේ ශූර වසන්ත සොයිසම් මහතාගේ ඝාතනයේ ප්‍රධාන විත්තිකරු වූයේද ඝාතනයට ලක් වූ SF ලොක්කාන මැත්තායි අනුරාධපුර මුදිතා මාවතේ රාත්‍රී සමාජ ශාලාවක් පවත්වාගෙන ගිය කරාතේ ශූර වසන්ත සොයිසම් මහතාට තියුණු ආයුධ වලින් පහර දී කපා කොටා ඝාතනය කෙරුණේ 2015 වසරේ ඔක්තෝබර් 24 වෙනිදායි එම සමාජ ශාලාවේ තවත් 3 දිනකට බරපතල තුවාල සිදු කර එහි තිබූ බඩු බාහිරාදියද විනාශ කර තිබුණා සිද්ධියට සම්බන්ධ ප්‍රධාන සැකකරු වන යුද හමුදා විශේෂ බලකායේ හිටපු සෙබලෙකු වූ ඉරෝන් රණසිංහ හේවත් SF ලොක්කාන මෙතා අතරංගුවට ගෙනුනේ මෙම සිද්ධියට සම්බන්ධ තවත් සැකකරුවන් 35 දිනකුද දැඩි අපකොන්දේසි මත වසරකට අධික කාලයකට පසු SF ලොක්කා මුදා හැරුණු අතර ඔහු මද්රවේ ජාවාරම ඇතුළු තවත් සිද්ධීන් රැසකට සම්බන්ධ වීම හේතුවෙන් යලි අතරංගුවට ගැනීම සිදු වුණා කෙසේ වුවද අප ලබා සිටි SF ලොක්කා අනුරාධපුර දහයියාග මහන්දිය ප්‍රදේශයේදී නාතුණුන තුවක්කුකරුවෙකුගේ වෙඩිපහරට ලක්වීමෙන් අද දහවල් මිය ගියා. ඔහු මොටර් රථයකින් ගමන් කරමින් සිටියේදී දහයියාග මහන්දියේ දුම්රිය හරස් මාර්ගයේදී වෙඩිතැබීම සිදු කර ඇත්තේ යතුරු පැදියකින් පැමිණි පුද්ගලයෙක්. SF ලොක්කා මිය යන විට 32 වෙනිදි වියේ පසු වූ අතර මෙම ප්‍රහාරයෙන් ඔහු සමග මොටර් රථයේ සිටි කාන්තාවකද තුවාල ලබා රෝහල්ගත කර තිබෙනවා. ප්‍රහාරයත් සමග මිය ගිය පුද්ගලයා ගමන්ගත් මෝටර් රථයේද ගිනිගෙන ඇති අතර මෙම ප්‍රහාරය වෙනත් පාතාල කල්ලියක් සිදු කළේද යන්න පොලිසිය සැකපල කරනවා. අනුරාධපුර ප්‍රධාන මහේස්ත්‍රාත් හා අතිරේක දිසාවිනිසුරු ජනක ප්‍රසන්න සමරසිංහ මහතා මූලික මහේස්ත්‍රාත් පරීක්ෂණ පැවැත්වීමෙන් අනතුරුව පශ්චාත් මරණ පරීක්ෂණ සඳහා දේහය අනුරාධපුර ශික්ෂණ රෝහලේ විශේෂඥ අධිකරණ වෛද්‍යවරයා වෙත යොමු කිරීමට නියෝග කළා. එසමගින් ස්වාධීන රූපහානී රාත්‍රී පුවත් විකාශය අවසානය. ඔබට සුබ රාත්‍රියක්. ආයුබෝවන්.